මේ මාරේ පාටත් වද දෙනවා. නෑ මේ මාරවිලා තියෙනවා. යන්න ඕන. යන්කෝ. මා බයි. උගත් ගත්තු ගියා.
අඩු කෑල්ල තිබ්බත් කමන්නේ මේව අඩු කරගත්තාම ගහමු ගහ. ඕන්න දෙන්න. ඔය කෑල්ල කපන්න ඩොට් වෙන්න ඕනේ බම් මේ දල් මේක බරයි හැබැයි. ඈ? මේකෙන් එන්න බර කරගෙන එනාපා. ආන් අහට බොලෙක් ගහපුවා මෙන්න දෙපේ. එහෙනම් පැත්තට ගන්නවා හරි. ඕකේ දලු විතරයි අඩු කරන්නේ. කොටම කරන්නේ නැහැ. අඩු පිටින් ඔව්. මෙතන දෙන්න බෑනේ. කම්බයක් දෙන්න. ගෙට ගහන්න. ගන්න. මේක දාන්න බොලෙක් ගහන ගහට. දෙපේ ආට දාලා බොලෙක් ගහපන්. මේ අඬ මෙතන. අයියර්කින් කම්බේ දාලා අතන කම්බේ දාලා අර පොඩි දල් දෙක කෙටුවා බැස්සා පල්ලෙහාට. හරි. ඒක මෙතෙන් කරිමු. ඔව්. ඕකයි ඊළඟ දල්ලයි කොටලා කම්බේ දාන්න. අනිත් දල්ලත් කරුවා. හා? උඩින්ම කෙටුවා කියන්නේ වැටට ඇතුළෙන් ඇතුළටම යනවා. එපාම වෙන දිනක ඌ වැඩේ යන වැඩ. ඔව් දැන් කන්නේ නැත්තම් හිමීට ඔකට කෙරෝලට හරි නෙමෙයි බුදියගෙන ගිහින් හරි වැඩේ කරනවා. දැන් හත් දින්දනේ. YouTube subscribe di gimana apa mahal kamu dah hari ini sama ini gini apa kita
හතරද? ඔව් ඒ වැඩ මේ වනේ වැඩ. හරියයි.
තෝරනවා කිව්වද? බඩු තෝරනවලු. අම්මාට දෙවි මුළු පොළ වටේම යනවා. කුමාරේ නෑ ජයවා. පොළ වටේම ගිහිල්ලා තමයි ගන්නෙ. ඒ බෑග් එක දැක්කම පිස්සු වැදෙනවා. නැමුන් නැද්ද? ඈ? මේ කම්බෙත් අල්ලගන්න ඉන්දික ඕක අතහැරලා
Gahayana indika talagan tika. Tika kendal ganda tika. Ha, hari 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 homa ganda homa ganda.